යෝ ගයිස්, කට්ටිය අහලා තිබ්බා කොහොමද ප්‍රොක්සි සර්වර් ඇකවුන්ට් එකක් ගන්න කියලා කමෙන්ට් වල එහෙම. ඒක ගැන තමයි අද අපි මං කියලා දෙන්න යන්නේ කොහොමද කියලා වීඩියෝ එකෙන් බලන්න. චූටි ස්ටෙප් ටිකයි තියෙන්නේ ප්‍රොක්සි සර්වර් එකක් හදන්න. කට්ටිය ඔක්කොම අහනවා. ඒ හින්දා අපි අද යන් වීඩියෝ එකට ඉඳන් වීඩියෝ එකෙන් සෙට් වෙමු. හරි ගයිස්, ඉස්සෙල්ලාම අපි යන්න ඕනේ අර Suzuki කියලා ඇප් එකට. ඒකේ තියෙනවා preparing කියලා එකක්. ඒකට ගියාම ගිහිල්ලා developer option ගියාම යන්න ඕනේ ඊළඟට අපි ඕකෙන් හොයාගන්න ඕනේ wireless debugging කියන එක. ඒකට ගිහිල්ලා ඒක enable කරගන්න ඕනේ. Enable නැත්තම් enable කරගෙන ඒකේ තියෙනවා preparing code, device preparing code කියලා එක. ඒ කෝඩ් එක උඩ එනකොට ටයිප් කරගන්න ඕනේ. එනවා found කියලා කෝඩ් එක ටයිප් කරගන්න. ටයිප් කරාට පස්සේ කොහොම හරි ටයිප් කරගෙන ඉවර වුණාට පස්සේ ඉන්න මං ටයිප් කරගන්නකම්. ඊළඟට ටයිප් කරගෙන ඉවර වුණාට පස්සේ ඊළඟට හෝම් ස්ක්‍රීන් එකට ගිහිල්ලා ඔතන ස්ටාර්ටින් කියන එක දුන්නාට පස්සේ ඕක ස්ටාර්ට් වෙලා ආයෙ හෝම් ස්ක්‍රීන් එකටම බැක් වෙනවා. ඊළඟට අපි යන්න ඕනේ ඊළඟට තියෙනවා FM beta කියලා මොකද ඇප් එකක්. ඒකට ගියාට පස්සේ ඒකෙත් තියෙනවා ඕක ඇක්ටිවේට් බීටා සර්වර් කියලා තියෙන්නේ. ඒක අපි එක් කරා ගන්න ඕන ඩීඇක්ටිවේට් කියලා. ඕක ඔබලා ඩීඇක්ටිවේට් වෙනවා. ඩීඇක්ටිවේට් වෙන්න මේක ක්ලෝස් කරලා එනකොට ඩීඇක්ටිවේට් වෙලා කියලා පෙන්නනවා. හරිද? එයාට එහෙනම් අපි බලමු එතනින් එහාට කොහොමද කරන්නේ කියලා. ඊළඟට ඩීඇක්ටිවේට් කරාට පස්සේ ඔන්න ඔහොම ඩීඇක්ටිවේට් කරලා පෙන්නනවා. ඔතන go site කියලා තියෙනවා. ඔයාලගේ බොට් ඇකවුන්ට් එක ID එකක් තමයි ඔතනින් දාන්න ඕනේ. හරිද? බොට් ඇකවුන්ට් එක ID එකක් තෝරලා දාන්න. හරිද? ඊළඟ බොට් ඇකවුන්ට් එක ID එක කොපි කරගෙන ඉන්න ඕනේ ඉස්සෙල්ලා. හරිද? මට කියන්න අමතක වුණා. ඊළඟට කොපි කරගෙන ඉඳලා ඔතනින් එහාට ඇඩ් වගයක් යනවා. ඕක ඇඩ් එක ක්ලෝස් කර කර නෙක්ස්ට් එකදී යන්න තියෙන්නේ. හරිද? ඊළඟට එතකොට ඔහොම නෙක්ස්ට් දෙන්න ඕනේ. ඔක්කොම ඇඩ් ටික ක්ලෝස් කර කර නෙක්ස්ට් දෙන්න ඕනේ. හරිද? ඊළඟට තියෙනවා ඔහොම කරාන යන්. ඊළඟට ඔතනින් ඔයාලට ඔය පියවර හතරක් තියෙනවා. ඒ ටික කම්ප්ලීට් වුණාට පස්සේ තමයි ඒ අපිට කෝඩ් එකක් එනවා. ඒක කොපි කරා ගන්න ඕනේ. ඉන්න තව මම හදනවා. හරි, තව මට පියවර දෙකක් එකක් තියෙනවා. පියවර එකක් තියෙනවා. ඒකත් කොපි වුණාට පස්සේ ඊළඟට තියෙනවා ඔයාලා බොක්ස් එක හැදුනා. ඒක කෝඩ් එකක් තියෙනවා. ඒක තව එකක් තිබ්බා පස්සේ ඒක කෝඩ් එක කොපි වෙනවා. හරිද? ඔන්න ඔතනින් ඔතන අපේ ගිනුම එක හැදුනා. හරිද? ඊළඟට ඕකෙන් ගියාට පස්සේ ඔතන Proxy server account එකේ කෝඩ් එකක් තියෙනවා කොපි කරගන්න. ඒ කෝඩ් එක කොපි කරගන්න ඕනේ. එතකොට ටක් ටිකක් තියෙනවා. ඒ ටිකත් ආයෙ කරාන ඊළඟට අපි යන්න ඕනේ ගේම් එකට. ඉතින් එතකොට ඊළඟට කොහොම හරි හදපු ඇකවුන්ට් එකේ ඇකවුන්ට් එක ID එක තියෙන එක ලොග් වෙන්න. හරිද? මේ නෝමල් ෆ්‍රී ෆයර් එක නෙමෙයි මේ තියෙන බීටා වර්ෂන් එක. බීටා වර්ෂන් එකේ ග්ලෝබල් බීටා වර්ෂන් එකේ මං ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඊළඟ ලොග් වුණාට පස්සේ ප්‍රොක්සි සර්වර් එක ඇකවුන්ට් එක ලොග් වුණාට පස්සේ ඔන්න තාම ලොග් වෙන ගමන් ලොග් වුණාට පස්සේ කියන්නේ දැන්ට ඇවිල්ලා තියෙන ඔක්කොම කිට් ටිකක් තියෙනවා. ඒව ඔක්කොම මැක්ස් ෆිස් ස්කින් ඔන්න ඔය විදිහට බලනවා. ලෙවල් 90ට ලොක් කරගන්න පුළුවන්. ඔයාලා කැමැත්ත අනුව ලෙවල් එක වැඩි කරගන්න පුළුවන්. එහෙනම් අදට ගෙනාවු වීඩියෝ එක ඉවරයි. කියන්නේ ලෙවල් වැඩි කරගන්න නම් මේල් බොක්ස් එකේ තියෙන Discord කියන එක ඒක එතකොට ඒකෙන් ලෙවල් වැඩි කරගන්න ඕන. එහෙනම් අපි ගිහින් එන්න. DJ Mole é o brabo da putaria. Copiou?